Legal Practitioners Guide YouTube channel එකට සාදරයෙන් ඔබ පිළිගන්නවා. මම නීතිඥ මොහොමඩ් නසාර්. අපි දැනට වීඩියෝ ගණනාවක් සාකච්ඡා කරලා තිනවා මේ නීතිමය ප්‍රායෝගිකව නීතිය යොදා ගන්න ආකාරය පිළිබඳව. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කුමාර vs නීතිපති කියන නඩුවේ තීන්දුව සහ ඒ තීන්දුවෙන් ඉගෙන ගන්න තියෙන දේ මොකක්ද කියන එක සහ ඒ තීන්දුව ඇයි අපිට වැදගත් වෙන්නේ කියන කාරණය. දැන් අපරාධ නඩුවල එහෙම නැත්නම් ක්‍රිමිනල් ප්‍රැක්ටිෂනර්ස්ලා හැටියට ප්‍රැක්ටිස් කරන විශේෂයෙන්ම මහේස්ත්‍රාත් අධිකරණයේ සහ මහා අධිකරණයේ රාජකාරී කරන අපිට නඩුව විභාගයෙන් පස්සේ නඩුවේ වරදිකරු වුණාම වරදිකරු වෙච්ච කෙනාට සිර දඬුවමක් නියම වීමේ අවදානම තියෙන වෙලාවකදී ඒ සිර දඬුවම අත්හිටුවීමේ අත්හිටවන සිර දඬුවමක් එහෙම නැත්නම් සස්පෙන්ඩඩ් ටර්ම් එකක් ගන්න අපි අධිකරණයට කරුණු ඒත්තු ගන්නකොට අපි කරුණු ඒත්තු ගැන්වීමේ කියන කාරණය ඉතාමත් වැදගත්. මොකද අධිකරණයට අපි සාමාන්‍යයෙන් කියන කරුණ තමයි මෙයා විවාහකයි ළමයි ඉන්නවා මෙහෙම පෞල් පසුබිම් මේකයි කියන කාරණය. ඊට වඩා යමක් අපි නීතිමය පසුබිම තුලින් එකතු කරන්න දැනගෙන තිබිය යුතුයි. දැන් මේ මම මීට ඉස්සෙල්ලා කතා කරපු අර රේප් කියන නඩුවෙත් මේ පසුබිමටම අදාළව තමයි කතා කරනු ලැබී. මේ දඬුවම සම්බන්ධයෙන් ටිකක් දීර්ඝ වශයෙන් නීතිය සාකච්ඡා වෙලා තියෙන නිසා සහ ප්‍රායෝගිකව ඒ දඬුවම කියන එක අවශ්‍ය වෙන නිසා දඬුවම කියන තත්වය අධිකරණයට හේතු ගැනීමේදී අවශ්‍ය වෙන නිසා තමයි මම මේ එක එක වෙන වෙන මාතෘකාවලින් මේවා සාකච්ඡා කරන්නේ. නැත්නම් මේක තනි මාතෘකාවක් යටතේ සාකච්ඡා කරන්න කිව්වොත් ලොකු මාතෘකාවක් වෙනවා. මේක පැයකට වැඩි සාකච්ඡා කරන මාතෘකාවක් බවට පත් වෙනවා. අපි මේ කුමාර vs AG එහෙම නැත්නම් කුමාර vs නීතිපති කියන නඩුවේ මේක 2002 ජූනි මාස 17 වන දින අභියාචන අධිකරණය විසින් ලබා දුන්න ලැබූ තීන්දුවක්. මේකේ මර්ඩර් එකක් එහෙම නැත්නම් මිනීමැරුමක් කල්පබල් හොමිසයිඩ් එකක් සාවද්‍ය මනුෂ්‍ය ඝාතනයක් කරලා ඒකට අත්හිටවෝ සින දඬුවමක් දෙනවා. ඒ අත්හිටවෝ සින දඬුවම දෙද්දී ඒකට සලකා බලන හේතු තමයි වැදගත් වෙන්නේ. මේකෙදි වෙන්නේ සිද්ධිමය කරුණු ගත්තම වෙන්නේ මේ යක්කලහේ වගේ අනුර කුමාර කියන එක්කෙනයි ජනක පොල්පිටිය කියන එක්කෙනා අතර ආරවුලක් යනවා. එතකොට මේ යක්කලහේ වගේ අනුර කුමාරව ඝාතනය කිරීම සම්බන්ධයෙන් 296 වගන්ති යටතේ චෝදනා නගලා තිබ්බා. The accused in this case was indicted with having committed the murder of one Yakkalahe wage Anura Kumara and offence punishable under the section 296 of the Penal Code. On the date of trial, the accused pleaded guilty to the lesser offence culpable homicide not amounting to murder under section 297 of the Penal Code on the basis of sudden fight. හදිසි ඇති වූ කලහයක් නිසා මෙතනදී මේ මරණය සිදු වූ බවට වන කාරණය හේතු ගන්නලවා සාවද්‍ය මනුෂ්‍ය ඝාතනය කියන එකට වරද පිළිගැනීමක් කරනවා. එහෙම වරද පිළිගැනීමක් කරාට පස්සේ අවිස්සාවල මහා අධිකරණය විසින් the learned trial judge sentenced the accused appellant to 7 years regressive imprisonment. He also imposed a fine of ₹500 on the accused appellant with default sentence of 6 months. එතකොට අවුරුදු 7ක සිර දඬුවමක් අත්හිටුවීමකින් තොරව අවුරුදු 7ක සිර දඬුවමක් නියම කරනවා. ඒ අත්හිටුවීම සිර දඬුවමක් නියම කරන්නේ නැතුව මුල් අවස්ථාවේදී වරද පිළිගන්න වරදකරුට අත්හිටුවූ සිර දඬුවමක් දෙන්නේ නැතුව බන්ධනාගාරගත කරන සිර දඬුවමක් දෙනවා. එතකොට මුල් අවස්ථාවේ වරද පිළිගන්න පුද්ගලයාට කොහොමද දඬුවම් කළ යුත්තේ කියන කාරණය සම්බන්ධයෙන් සාකච්ඡා වෙද්දී මේ සිද්ධිමය කරුණු පිළිබඳවත් අවධානය යොමු කරා. It is admitted that on the day of the incident, the deceased intervened to resolve a dispute which arose between the accused and the Janaka Polpitiya. Janaka Polpitiyai මේ අනුර කුමාරයි අතර ආරවුලක් ඇති වෙච්ච එකට මැදිහත් වෙලා ඒ ආරවුල විසඳන්න ගිය වෙලාවේ තමයි මේ මරණය සිද්ධ වෙන්නේ. එතකොට ඊට ඉස්සෙල් දවසෙත් මේ පාර්ශවයන් අතර ආරවුලක් ඇදලා තියෙනවා. ඒ කියන්නේ ජනක පොල්පිටියයි අනුර කුමාරයි අතර. It is appear that there was another quarrel between the same parties on the day prior to the day of the incident.
Sentenced the accused learned trial judge state that the fact of the case do not indicate the accused act with the intention of causing the death of Anura Kumara. Anura Kumarage මරණය සිදු කිරීමේ අදහසින් මෙම චෝදිත ක්‍රියා කළේ නැහැ කියන කාරණේ මහාධිකරණයේ විනිශ්චයකාරතුමා පිළිගන්නවා. ඒ පිළිගැනීමෙන් තමයි අර 500 දඩේ ගහලා අවුරුදු 7ක සිර දඬුවම් දෙන්නේ. එතකොට ඒ විනිශ්චයකාරතුමා ඒ දඬුවම දෙද්දී මේ චෝදිත විසින් යම්කිසි වන්දියක් පිරිනමන්න එකඟ වෙනවා අගතියටපත් පාර්ශවයට. ඒ වන්දියේ පිරිනැමීම තුලින් මෙයා මේ වර්ධ සිද්ධ කළා යන පූර්ව නිගමනයට ආවාද කියන කාරණය පිළිබඳවත් මේ නඩුවේදී සාකච්ඡාවට බඳුන් වෙනවා. ඒ කියන්නේ වන්දියක් ගෙවුවම එතන වරද කළා කියලා පූර්ව නිගමනයකට එළඹෙනවද විනිශ්චයකාරතුමෙක්? එහෙම එළඹිය යුතුද? එහෙම එළඹීම නිවැරදිද කියන කාරණය පිළිබඳව තමයි මෙතන සාකච්ඡාවට බඳුන්නේ. The learned trial judge is of the view that the manner in which the accused responded to the advice tendered by the mature person such as Anura Kumara is a compelling reasons to impose a custodial jail sentence for which accused appellant, and there was no other way of rehabilitating accused appellant with regard to the losing his self-control than imposing custodial sentence. එතකොට මේ කස්ටෝඩියල් සෙන්ටන්ස් එකක් විනිශ්චයකාරතුමා දෙනකොට විනිශ්චයකාරතුමා කල්පනා කරනවා මේ කස්ටෝඩියල් සෙන්ටන්ස් එකක් එහෙම නැත්නම් බන්ධනාගාරගත කිරීමේ දඬුවමක් දෙන්නේ නැතුව වෙන දඬුවමක් දීම තුලින් මෙයාව රිහැබිලිටේට් කරන්න නැත්නම් පුනරුත්ථාපනය කිරීමේ හැකියාවක් නැති බවට සිතුවිල්ලක් මහාධිකරණ විනිශ්චයකාරතුමා හිතනවා කියලා කියනවා මේකේ. The learned counsel for the accused appellant submitted that the youth of the offender, he is of good character, හොඳ චර්යාවක් තියෙන, the assistance he rendered to the police, පොලිසියට එයා කළ මැදිහත් වීම, shown him the pleaded guilty on the first instance, which may in the court discussion to be taken into account as a mitigation. In support of his argument, he cited certain cases. Pleaded guilty on the first date of trial, and the offender offered compensation to the aggrieved party. එතකොට මෙයාට පෙර වැරදි තිබිච්ච නැති කාරණයයි මෙයා හොඳ චර්යාවකින් තිබිච්ච කාරණයයි මුල් දවසේ මේ වරද පිළිගැනීම කියන කාරණයයි සියල්ලම මහා අධිකරණ විනිශ්චයකාරවරයා සෑහීමටපත් වෙනවා. and වන්දිය ලබා දීම කියන කාරණය පිළිබඳවත් සෑහීමටපත් වෙනවා. It is also not the dispute that he surrendered to the police station. Furthermore, he pleaded guilty on the first instance. ඊට පස්සේ කියනවා the high court judge has misinterpreted the offering of compensation to the family of the deceased, which is bona fide voluntary gesture of the demonstrating regret and remorse by the accused appellant, as legally unacceptable. The learned counsel for the accused appellant invited the attention of the court to the following passage. Some විස්තර කරලා කියනවා මේ වන්දිය ගෙවීම කියන කාරණය තුලින්ම එයා මේ වරද පිළිගත්තම ඒකට අපි රිහැබිලිටේට් කරන්න මොකද කරන්න ඕනේ කියන කාරණය. ඒතර මේ වරදකරුවෙකු වරද කරාම ඒ වරද කරන පුද්ගලයා රිහැබිලිටේට් කිරීම එහෙම නැත්නම් වරදක් සිද්ධ වුණාම ඒ වරද සිද්ධ කරනු ලැබූ පුද්ගලයා විසින් ඒ වරද පිළිබඳව පශ්චාත්තාපයටපත් වෙලා ඒ වරද පිළිබඳව ඔහුට සමාජගත කරලා එහෙම නැත්නම් සමාජයේ ජීවත් වීමට ඉඩ අරින අරීමේදී අපි සැලකිලිට ගත යුතු වෙන්නේ මොන කාරණේද? ඒ කියන්නේ බන්ධනාගාරගත කිරීම තුලින් බන්ධනාගාරගත කිරීම තුලින් ඇතිවන අගතිය සහ and බන්ධනාගාරගත නොකර rehabilitate කරන්න පුළුවන්ද? That no offender should be confined to in a prison unless there is no alternative available for the protection of the community and reform the individual. ඒ කියන්නේ සමාජය ආරක්ෂා කිරීමටත්
ඒ පුද්ගලයාව රිහැබිලිටේට් එහෙම නැත්නම් පුනරුත්ථාපනය කිරීමටත් බන්ධනාගාරගත කිරීම හැර වෙනත් විකල්පයක් නැති අවස්ථාවලදී මිස බන්ධනාගාරගත නොකළ යුතුයි කියන ස්ථාවරය මේ නඩුවේදී පැහැදිලි කළා. එහෙනම් අපි මේ මිටිගේෂන් එකක් කරනකොට අධිකරණයේදී එහෙම නැත්නම් කරුණු ඒත්තු ගැනීමේදී අපේ අධිකරණයට සෑයීමටපත් කරන්න ඕනේ මෙතන බන්ධනාගාරගත කිරීමේ දඬුවමක් විනිශ්චයකාරතුමාට ලබා දීමේ බලය තිබුණත් ඒ බන්ධනාගාරගත කිරීම හැර වෙනත් විකල්පයක් සමාජ ආරක්ෂා කිරීමටත් මේ පුද්ගලයා පුනරුත්ථාපනය කිරීමටත් විනිශ්චයකාරතුමාට දිය හැකි නම් ඒ විනිශ්චයකාරතුමා එය අධ්‍යයනය කරලා එය ලබා දීමට බැඳී සිටිනවා. ඒ තීන්දුව තමයි මේ කුමාර vs AG එකෙන් කියන්නේ. ඒකේ ඒ නඩුවේ තවදුරටත් විනිශ්චයකාරතුමා කියනවා a suspended sentence is a mean of re-educating and rehabilitating the offender rather than alienating or isolating the offender. ඒ කියන්නේ සමාජයෙන් වෙන් කරලා කොන් කරලා අයින් කරලා තියෙනවට වැඩිය අත්හිටවූ සිරදඬුවමක් කියලා කියන්නේ මේ වගේ දෙයක් නැවත කරොත් ආපහු මේ සිරදඬුවමත් එක්ක විඳින්නට සිද්ධ වෙන නිසා ඔහු ප්‍රතිසංස්කරණය වීමේ එහෙම නැත්නම් පුනරුත්ථාපනය වීමේ හැකියාව තියෙනවා. No offender should be confined to in prison unless there is no other alternative. මම ඉස්සර කිව්වා වගේ වෙනත් විකල්පයක් නැත්නම් මිසක් බන්ධනාගාරගත නොකළ යුතුයි. Imprisonment has an isolating and alienating effect on the family of the imprisoned offender because of the hardships they are faced with during the imprisonment of one of the family members. ඒ කියන්නේ එක පුද්ගලයෙකු පවුලේ බන්ධනාගාරගත වීම තුළින් අර පවුලක්ම අනාථ වෙනවා. ඒ පවුලක්ම අපහසුතාවයට පත් වෙනවා. ඒ කියන කාරණයත් විනිශ්චයකාරතුමා සැලකිල්ලට ගත යුතුයි. එතකොට මෙන්න මේ කියන කරුණු කාරණා සියල්ලම සැලකිල්ලට ගන්න ඕනේ කියන කාරණය ඒත්තු ගැන්වීම දඬුවමක් අඩු කරගන්න ගියාම අපි දඬුවම් ලබා දෙන දිනේදී අපි මේ කුමාර vs AG කියන එක මුල් අවස්ථාවේ වරද පිළිගැනීම අත්හිටෝ සිරදඬුවම ලබා දීම යන කරුණු සම්බන්ධයෙන් අධිකරණයේ ඒත්තු ගන්නනකොට කුමාර vs AG කියන නඩුව ඇඩ්‍රස් කිරීම අත්‍යවශ්‍යයි අනිවාර්යයි. ප්‍රැක්ටිස් කරන ලෝයර්ස් ඉන්නවා නම් මේ ජජ්මන්ට් එක අරන් තියාගන්න මේක ඉතාමත් වැදගත්. මේ ජජ්මන්ට් එක ප්‍රායෝගිකව ප්‍රැක්ටිස් කරන හැමෝටම වැදගත්. ඊට අමතරව 3 of 2008 කියන ජජ්මන්ට් එක මම ඊට පස්සේ සාකච්ඡා කරනවා. ඒ ජජ්මන්ට් එකත් වැදගත්. ඒ ජජ්මන්ට් එකේ බොහොම විශාල පෙරලියක් නීතිය තුළ ඇති වෙනවා. ඒ පෙරලිය මොකක්ද කියන එක මම ඉදිරි වීඩියෝවේදී සාකච්ඡා කරන්නම්. ස්තුතියි. මම හිතන්නේ channel එක subscribe කරලා නැත්නම් තාමත් කවුරු හරි channel එක subscribe කරන්න. බොහොම ස්තුතියි. Thank you.